ප්‍රශ්න එක චිලි පේස්ට් එකට ඒ ටික තමයි මේකේ තියෙන්නේ. මේකේ අවශ්‍ය ද්‍රව්‍ය මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මෙන්න මේ විදිහට මේ ද්‍රව්‍ය දාගෙන ඉවරලා ලිප ඔෆ් කරගන්න ඊට පස්සේ ටික වෙලාවකින් මිරිස් කෑලි දාන වෙලාවට ලිප ඔෆ් කරගෙන මෙන්න මේ විදිහට මිරිස් කෑලි ටික දාලා හොඳට කවලම් කරලා සෝස් වර්ග ටිකයි සීනි ටිකයි ඔක්කොම දාලා හොඳට කවලම් කරලා ඊට පස්සේ ආයෙමත් ලිප ඔන් කරලා ඉවරලා විනාඩි දෙක තුනක් විතර තියලා මද ගින්දරේ තියන්න ඕනේ. නැත්තම් මිරිස් කෑලි ටික කර වෙනවා. ඊට පස්සේ ඒක බාගෙන ඉවරලා කන්න තමයි තියෙන්නේ. මේක මම නාසි බ්‍රවුන් එකට හදාගත්ත චිලි පේස්ට් එක. ඉතින් ගොඩක් රසට ආවා. ඔයගොල්ලෝ අවශ්‍ය ප්‍රමාණය ඔයගොල්ලන්ට දාගන්න. මේකට කූනිස්සෝ උඹල කඩ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේකට කරපිංච චුට්ටකුත් මම පාවිච්චි කරා. ඔයගොල්ලන්ට කැමති නම් ඒකත් දාගන්න. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක්.